අනන්ගරන් ඊය මල් සැලේ වැදිලා පාර්ලිමේන්තුවේ ඉන්නවා කට්ටියක් දැන් බඩකට පිරීලා කාලා හොඳට මිනිස්සුන්ගේ ඡන්දෙන් බලෙත් අරගෙන පාර්ලිමේන්තුවේ ගියා මුන් ටික ලස්සන ලස්සන කාන්තාවෝ ටික සොයන්ට. දැන් මේ විවාහ වෙච්ච ගෑනුන්ට මොකද වෙලා තියෙන්නේ? දැන් පාර්ලිමේන්තුවේ අර අපි දැක්කා විවාද වෙච්ච කතා බහ කරනවා එක්තරා පාර්ලිමේන්තු මන්ත්‍රීවරියක් ඒ ඇත්තන්ට සහ අනිකුත් ඇත්තන්ට වෙලා තියෙන දේ පාර්ලිමේන්තුවේ මුන් ගිහින් තියෙන රටට වැඩ කරන්න නෙමෙයි ගෑනු හොයාගෙන. මාර වැඩක් නේ මේක. රටේ සම්පූර්ණම විධායකයා, ව්‍යවස්ථාදායක, අධිකරණය කියන එක මේ තුන මේ රට රකින්න ඕන නීතිගරුක රටක් විය යුතුයි. අන්තිමට ව්‍යවස්ථාදායකයේ ඇතුලෙන් මෙහෙම දේවල් සිද්ධ වෙනකොට එළියේ කොහොම වේද කවුද දන්නේ? දැන් මතක තියාගන්න පාර්ලිමේන්තුවේ අනංග රන්හීය මල් සැලේ වැදිච්ච ඉන්නවා නම් කරුණා කරලා යන්න ඕවර්සීස් පිටරටට ගිහිල්ලා ඒ ලේන් වලට ගිහිල්ලා ඒ අවස්ථා ඉෂ්ට කරලා ලංකාවට එන්න. මීට වඩා හොඳ ලස්සන ලස්සන දිලිසෙන මුතුමැණික් වගේ අය ඉන්නවා..